Hello everyone. Ratatama English YouTube නාලිකාව හැමදාම ඔබට හොඳ ඉංග්‍රීසි අරගෙන එනවා. රසවත් වචන, වාක්‍ය ඛණ්ඩ සහ විවිධ යෙදුම් අපි ඔයගොල්ලන්ට හැමදාම කියලා දෙනවා. අද මේ වගේ රසවත් වාක්‍ය ඛණ්ඩයක් අරගෙන ආවා. ඔයගොල්ලෝගේ දැනුම වැඩි කරන්න, ඉංග්‍රීසි කතර හැකියාව දියුණු කරන්න අපි හැමදාම කැපවීමෙන් වැඩ කරනවා. ඔබට අලුත් දේවල් රැගෙන එනවා. හදාරපු පාඨමාලාවල හමු නොවුණු, පාසල් කාලය තුල හමු නොවුණු රසවත් භාවිතයන් හැමදාම අපි ඔබට කියලා දෙනවා. Ada කියලා දෙන්නේ a blessing in disguise. Ratatama English. Blessing in disguise කියලා කියන්නේ වෙස්වලාගෙන පැමිණි ආශිර්වාදය. අපේ ජීවිතේ අපිට වෙස්වලාගෙන පැමිණෙන ආශිර්වාද ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මොකද්ද මේ වෙස්වලාගෙන පැමිණෙන ආශිර්වාදයක් කියලා කියන්නේ? ඉංග්‍රීසියෙන් කියනවා a blessing in disguise කියලා. A blessing in disguise. හොඳට පාඩම් කරලා පැහැදිලි උච්චාරණය කරලා මේක පාවිච්චි කරන්න පුළුවන්. වෙස්වලාගෙන පැමිණි ආශිර්වාද. දැන් ඔයා ඉංග්‍රීසි කතා බහ කරනකොට මේ භාවිතය පාවිච්චි කරන්න පුළුවන්. වෙස්වලාගෙන පැමිණි ආශිර්වාදයක් කියලා කියන්නේ බැලු බැලමට ආරම්භයේදී එච්චර හොඳ බව පේන්නේ නැහැ. රසවත් බව පේන්නේ නැහැ. නැත්නම් වාසනාවන්ත බව පේන්නේ නැහැ. හැබැයි ටික කාලයක් ඒ තුල ඉන්නකොට ඔයාට හිතා ගන්න බැරි තරම් වාසනාවක් උදා වෙනවා රසවත් අත්දැකීම් ලැබෙනවා නම් අපි ඒකට කියනවා ඉංග්‍රීසියෙන් blessing in disguise කියලා. උදාහරණයක් අපි ගත්තොත් university education is a blessing in disguise. විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය කියලා කියන්නේ වෙස්වලාගෙන පැමිණෙන ආශිර්වාදයක්. ඒ කියන්නේ ආරම්භයේදී කටුකය. අමාරු කාලයක් ඉගෙන ගන්නවා. මහන්සි වෙන්න ඕනේ. බෝඩින් හවුස් එක නැවතිලා දුක් විඳින්න වෙනවා. හැබැයි උපාධිය ගත්තට පස්සේ තමන්ට හොඳ රැකියාවක් ලැබෙනවා, හොඳ වැටුපක් ලැබෙනවා, රටතොර සංචාරය කරන්න ලැබෙනවා. ගොඩාක් වාසි අත් වෙන්න පටන් ගන්නවා ටික කාලයක් යනකොට. අනේ වගේ දෙයකට අපි කියනවා a blessing in disguise කියලා. University education is a blessing in disguise. අපි තව වාක්‍යයක් මේ සම්බන්ධයෙන් කිව්වොත් දැන් ලංකාවට ලැබෙන්න තියෙනවා ඇමරිකානු MCC ගිවිසුම. right? දැන් මේක පිළිබඳ කතා බහ වෙන්නේ තාම නරක දෙයක් විදියට. හැබැයි ලංකාවට මේගොල්ලෝ ඇවිල්ලා මිලියන ගණනක ප්‍රධානයක් ලබා දීලා ලංකාවේ පාර්ලිමේන්තු සංවර්ධනය කරලා, ඉඩම් සංවර්ධනය කරලා ලොකු දියුණුවක් අපිට අත් වෙන්න පුළුවන්. අපි කියනවා MCC bond is a blessing in disguise. MCC bond is a blessing in disguise. MCC bond එක කියන්නේ වෙස්වලාගෙන පැමිණෙන ආශිර්වාදයක් කියලා තමයි කියන්නේ. ඒ වගේ තමන්ට මුලදී අයහපත අවාසනාව උදා කළාට පසුව හොඳ දේවල් ලැබෙනවා නම් අපි කියනවා a blessing in disguise. අපි කියනවා learning English is a blessing in disguise. Learning English is a blessing in disguise. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ වෙස්වලාගෙන තමන්ගේ ජීවිතේට පැමිණෙන ආශිර්වාදයක්. පසු කාලීනව හොඳ ප්‍රතිඵලයක් දෙනවා. මේක අද ඉඳලා කතා බහට එකතු කරගන්න රසවත් ඉංග්‍රීසි හැමදාම කියලා දෙන අපි රටම ඉංග්‍රීසි YouTube නාලිකාව subscribe කරන්න. හෙට දවසේ රසවත් භාවිතයක් නැවතත් අරගෙන අපි වාගේ ගෙදරට එනකන් පොතේ ලියන්න නැතුව හිතේ ලියන්න. Ratatama English